So welcome to කියලා පිළිගන්නවා වීඩියෝත් එක්ක සෙට් වෙලා ඉන්න හැමෝම. Watch my name and let me go bang. ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන අපේ ලෙජෙන්ඩරි බන්ඩල් එක ගැන තමයි. මේ තියෙන්නේ ඒකේ ඒ කිට් එකේ හැඩේ පේනවනේ, අමුතුම ලුක් එකක් තමයි ඒකේ තියෙන්නේ. ඉතින් දැන් තියෙන්නේ අපේ වින්ටර්ලෑන්ඩ් ඉවෙන්ට් එකට හම්බෙන, ඒ කියන්නේ දෙසැම්බර් 12ත් ජනවාරි 5ත් අතර අපිට හම්බෙන්න තියෙන එක එක අයිටම් ෆ්‍රී දෙන එක එක දේවල් ඒ සෙට් එක තමයි. මෙහෙම ඉවෙන්ට් එකක් එනවා, ඒක අපිට කම්ප්ලීට් කරලා ගන්න තියෙනවා. ඒක එනවා කියලා තියෙන්නේ දෙසැම්බර් 12. ඒ කියන්නේ අද අද 7නේ. ඒ කියන්නේ තව දවස් 5කින් අපේ සර්වර් එකට එනවා කියලා තමයි මේකේ තියෙන්නේ නං. ඉවෙන්ට් එකත් එක්ක අපේ එනවා කියලා තියෙනවා පැරෆල් එකට ස්කින් එකකුයි XM8 එකට ස්කින් එකකුයි. ඒවා කොහොමත් ෆ්‍රී ගන්න එයි කියලා තමයි අපි හිතන්න පුළුවන් වෙන්නේ. කොහොමත් ඉවෙන්ට් වලට එන ගන් ස්කින් ෆ්‍රී තමයි බොහෝ දුරට අපිට හම්බ වෙන්නේ නං. තව අපිට ඩීම් ස්පේස් වොයිස් පැක් එකක් එනවා කියලා තියෙනවා. තියෙන ඉතින් ඒ පැරෆල් එකට එනවා කියන ස්කින් එක තමයි. ඒක නෑ වෙන ඇනිමේෂන් එකක් එහෙම නෑ, නිකම්ම ස්කින් එක විතරයි තියෙන්නේ. ඒත් එක්කම මේ තියෙන්නේ XM8 එකට එන ස්කින් එක. ඒක නම් පොඩි නිකන් හිම සීන් එකේ තියෙන ඇනිමේෂන් එකක් යනවා ඒකේ. යන විදියට. ඒත් එක්කම මෙන්න මේ බන්ඩල් එක එනවා කියලා තියෙනවා ඩ්‍රීමි යුටි බන්ඩල් කියලා. ඒක ෆුල් සෙට් එකක් විදියට තමයි ඔළුව විතරයි අපිට මාරු කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔළුව වෙනම දාගන්න පුළුවන්. ඔළුවෙන් යට ටික එකටම තමයි කිට් එකේ තියෙන්නේ. ඒත් එක්කම මේ තියෙන්නේ BR double RP card කියලා එකක් එනවා. ඒක මේකේ තියෙන්නේ නම් ජෙම් දීලා ගන්න එනවා කියලා තමයි. ඒ වුණාට ඒක කියන්න බෑ අපේ සර්වර් එකට කොහොම වෙලා එයිද කියලා. ඔන්න ඉතින් දැන් කියන්න තියෙන්නේ මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න කියලා. එහෙනම් අපි ගියා.